අයිබෝන් නැවුම් දවසක් රුචි ෆුඩ්ස් තුලින් ඔයගලන්ව පිළිගන්නවා සාදරයෙන්. වෙනද වගේම අපේ දේශීය දේවල් වලින් ඔයගලන්ට ගුණ ශරීරයට අගුණ නැති දේවල් අරගෙන තමයි හැමදාම මම ඔයගලන්ගේ ඉදිරියට ආවේ. ඒ වගේම අදත් මම හිතුවා ටිකක් මේ රස්නේ කාලේ ඔයගලන්ට ඇඟ සිසිල් කරන්න වසවිස නසන රසවත් කැඳක් හදන හැටි කියලා දෙන්න. ඔව්. මම හිතුවා ඔයගලන්ට මුරුංග වලින් රසවත් කැඳක් හදන හැටි ඔයගලන්ට ගෙනෙන්න. මගේ රෙසිපි එක අද ඒකයි. අපි එහෙනම් බලමු ඉක්මනට කොහොමද හදන්නේ කියලා. හැබැයි මේ කැඳයකට ඉතාමත් කුඩා අමුද්‍රව්‍ය ප්‍රමාණයකින් තමයි හදන්න පුළුවන්. ඔයගලන්ට හරිම ලේසි. එහෙනම් උත්සාහ කරලා බලන්න ඉවර වෙනකම්ම මාත් එක්ක රැඳිලා ඉන්න. හරි. එහෙනම් බලමු මොනවාද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ප්‍රධානම අමුද්‍රව්‍ය තමයි මුරුංග කොළ. මෙතනදී මම මුරුංග කොළ අරගෙන හොඳට වතුරේ තිබ්බා. තියලිවල හොඳට සෝදගත්තා 3-4 පාරක්. මොකද කොළේ අනිත් පැත්තේ චූටි කුඩා කෘමි සතුන් ඉන්න පුළුවන්. ඒ හින්දා ඔක්කොම එකින් එක පරීක්ෂා කරලා හොඳට සෝද ගන්න ඕනේ. මම අද මේ ප්‍රමාණය කියන්නේ මේ වගේ මිටක් තමයි මම මුරුංග කොළ ගත්තේ. මිට එක්කෙනෙකුට සෑහෙන්න වගේ තමයි මම කැඳේ එක අද හදන්න හිතාගත්තේ. එතකොට මුරුංග කොළ මිටක් ගත්තා. ඒත් එක්කම මෙතන ප්‍රධාන අමුද්‍රව්‍යයක් තමයි සුදු ලුණු. සුදු ලුණුත් අවශ්‍ය වෙනවා. මෙතන සුදු ලුණු බික් 5ක් විතර, රතු ලුණු බික් 2ක්, ඒ වගේම දිය කිරි. ඒක 3 වෙනි කිරි තමයි මම මෙතන භාවිතා කරේ. මිටි කිරි භාවිතා කරන්න එපා කොයිම වෙලාවකවත්. කැකුළු හාල් ග්‍රෑම් 50ක් වගේ අරගත්තා. උළු හාල්, ගම්බිරිස් කුඩු, ඔයගලන්ගේ රසායනික ලුණු. එහෙනම් අපි ඉක්මනටම හදන හැටි බලමු. හරි. හොඳයි. අපි දැන් හාල් ටික අරගමු. මම දැන් එක්කෙනෙකුට සෑහෙන්නනේ ගත්තේ. මම ග්‍රෑම් 50ක් විතර වෙන්න හාල් ටිකක් අරගන්නවා. ඒත් එකම උළු හාල් තේ හැඳි භාගයක් වගේ වෙන්න දාන්න. උළු හාල් ආම රසයි කැඳයකට. සුදු ලුණු බික් 5ක් වගේ වෙන්න දාන්න. ලුණු ටිකකුත් දාන්න. හොඳයි. එතකොට සුදු ලුණු බික් 5ක් විතර ගත්තා. රසායනික ලුණු දාගත්තා. ඒත් එක්කම මම වතුර අඬ කෝප්ප එකමාරක් වගේ වෙන්න මේ හාල් ටික හොඳට ඉදව ගන්න තමයි පළමුවෙන්ම ලෑස්ති වෙන්නේ. අපි හොඳට මේක ඉදව ගන්න ඕනි. ගොඩාක් වෙලා යන්නෙත් නැහැ. බත්තු වෙනවා වගේ අපි බත් එක ටිකක් බෙරි වෙන්න පොඩක් කලවම් කරලා ඉදව ගමු. තව බත් එක ඉදෙන්න ඕනේ. ටිකක් තියමු. අපි දැන් බලමු බත් එක ඉදිලා කියලා. මේ බලන්න බත් එක හොඳට ඉදිලා තියෙනවා. අපි ටිකක් ලිප නිවා ගමු. නිවාගෙන මං හදන්නේ මේ බත් ටිකයි මේ සුදු ලුණු ටිකයි හොඳට පොඩි කරගන්න. දැන් මේ වගේ හැන්දෙන් ඔයගලන්ට පොඩි කරන්න පුළුවන්. මේ වගේ හොඳට. මේකට මේ බ්ලෙන්ඩර් එක අවශ්‍ය වෙන්නේ නැහැ. සුදු ලුණුෙම හොඳට යහමින් තියෙන හින්දා ඇඟටත් ගුණයි. මේ දවස්වල ගොඩාක් රස්නේ මුරුංග කැඳයක බිව්වම රස්න ගතිය, උෂ්ණ ගතිය ඇඟේ අඩු වෙලා යනවා. ඒ වගේම ගොඩාක් පිළිකා නැසන ඖෂධීය ගුණයක් තියෙන කොළ జాතියක් තමයි මුරුංග කොළ කියන්නේ. සුදු ලුණු ඇඟට ගොඩාක් හොඳයි. කොලෙස්ටරෝල් නැසනවා. ශරීරයේ ප්‍රතිශක්තිය වඩවනවා සුදු ලුණු වලින්. අපි මේ දවස්වල අවුරුදු සමයේ ගොඩාක් තෙල් සහිත ආහාර අරගෙන තියෙන. ඉතින් අපිට මේ වගේ කැඳක් හදාගෙන බොන්න පුළුවන් නම් සතියට දෙපාරක් වගේ ඒකත් හොඳයි අපේ ශරීරයට. මම හොඳට මේ බත් ටික මත ගා ගන්නවා. මේ වගේ. මේ බත් මම චුට්ටක් හිටින්න හැන්දෙන් කන්න පුළුවන් ප්‍රමාණයට තමයි මම ගොඩාක්ම දැන් මේක බ්ලෙන්ඩරේ දැම්මොත් ඔයගලන්ට ගොඩාක් පිටි වගේ වෙන්න ඇඹරෙන හින්දා මම මේ විදිහට තමයි කරේ. ඔයගොල්ලොත් මේ විදිහටම කරන්න. හරි. මේ ප්‍රමාණය ඇති. මේ බත් හිටින්න මේ ප්‍රමාණයට තියාගෙන දැන් අපි දිය කිරි ටික කිරි කෝප්ප එකමාරක් වගේ වෙන්න අපි එකතු කරනවා මේ තඹ ගත්ත
බත් එකට. මෙතන තියෙන්නේ රිය කිරි. ටික එකතු කරලා පළමුවෙන්ම හොඳට මේ වගේ මිශ්‍ර කරගන්න. අපිට උදෑසන ආහාරයක් වගේ මේක ගන්න පුළුවන්. මේ කැඳ එක ලංකාවේ නම් සෑම ගෙදරම වගේ මුරුංගකොළ තියෙනවා. වෙළඳ පොලේ තිතාම මිල අඩුයි. හොයාගන්නත් ලේසි. මේ වගේ හොඳට කලවම් කරගන්න. කලවම් කරලා ඉවර වෙලා මම ලිපෙන් තියාගත්තා. තියාගෙන මම මගේ කැඳ එකට මගේ රස අනුව මම ලුණු ටිකක් එකතු කරනවා. ලුණු ගොඩක් එකතු කරගන්න එපා. ලුණු කන්න අකමැති වුණ අය ඉන්නවා. ලුණු නොදා හිටියත් කමක් නැහැ. ඒත් එක්කම ගම්බිරිස් පොඩ්ඩක් එකතු කරනවා. ගොඩාක් එකතු කරගන්නත් එපා. ගම්බිරිස් අවශ්‍යම වන්නේත් නැහැ. ඒ ටික එකතු කරලා ඔන්න මම දැන් ආයේ ටිප දල්වනවා. ටිප ටිකක් ගින්දර අඩු කරලා ටිප දල්වන්න. ඒක නටන අතරතුරේ මම රතු ලුණු ගෙඩි දෙකක් ගන්න කියලා කිව්වා. මම මේක හීනියට මේ වගේ මගේ ටිකක් ලොකු රතු ලුණු ගෙඩියක් තියෙන හින්දා මම ඒක ගත්තා. ඔයගලන්ට පොඩි දෙකක් තියෙනවා දෙකක් වගේ එකතු කරගන්න. කටට හැපෙන්න. ගොඩක් අය මුරුංගකොළ කැඳ වෙනම අඹරලා බ්ලෙන්ඩරේ දාලා කොටාගෙන තමයි කැඳ හදාගන්නේ. මේ ක්‍රමය ගොඩක් වෙනස්. හරිම පහසුයි. කොලේ ගුණ ගොඩාක් මැරෙන්නේ නැති විදිහට ඒකත් රැකගෙන තමයි මම මේ කැඳ එක හදන්න හිතුවේ. දැන් යාන්තමට නටාගෙන වගේ එනවා. මම රතු ලුණු ටිකක් ඔන්න එකට එකතු කරා. මම මුරුංගකොළ ටික එකතු කරගන්නවා. එකතු කරගෙන ඒත් එක්කම මම ලිප ලිවාගෙන තමයි කොළ ටික එකතු කරලා කලවම් කරන්නේ. මේ වගේ මුරුංගකොළේ ගුණේ නැසෙන්නේ නැති විදිහට ඒකත් ආරක්ෂා කරගෙන මේ ආකාරයට ලිප ඔෆ් කරගෙන කලවම් කරන්න ඉක්මනින්ම. මේ කැඳ එක උණුවෙන්ම තමයි ගොඩාක් රසවත්. උණුවෙන්ම පිළිගන්වන්න පුළුවන්. උදෑසන ආහාරයක් විදියට ගන්නත් පුළුවන්. හරි එහෙනම් අපි පිළිගන්න ලෑස්ති වෙලා ඉමු. හරි අපි එහෙනම් මේක මේ වගේ පිළිවන් ගමු. හැමදාම හදන මුරුංගා කැඳ එකට වඩා ගොඩක් වෙනස්. ඉක්මනින් හදා ගන්නත් පුළුවන්. රසය රැකෙන විදිහට තමයි මං හැදුවේ. ඔව් අධික රසණයක් තියෙන මේ වගේ දවස්වල ඔයගලන්ට බොන්න පුළුවන් හොඳම කැඳ එකක් තමයි අද මම මේ හැදුවේ. ඔයගොල්ලොත් ගෙදරදී උත්සාහ කරලා බලන්න ඕන. ඔයගලන්ට මේක හදනකොට මොකක් හරි ගැටලුවක් ආවොත් මට කමෙන්ට් කරන්න. මම ඔයගලන්ට පිළිතුරු දෙන්න බලාගෙන ඉන්නවා. ඒ වගේම මගේ වීඩියෝස් යාළුවෝ අතර ෂෙයා කරන්න. මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉදිරියේදී මගේ අලුත් වීඩියෝ නරඹන්න පුළුවන්. එහෙනම් ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරන් මම ඉදිරියේදී හම්බෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. එහෙනම් ගිහින් එන්නම්. ආයිබෝවන්.